හෙලෝ ඉතින් කොහොමද ඔයාලට ඔන්න හැමෝම ඕඩර් කරන තෙමු ඇප් එකෙන් මමත් ඕඩර් එකක් දැම්මා. මේ මගේ පළවෙනි ඕඩර් එක. ඒ නිසා තෙමු එකෙන් හැමෝම කියනවා වගේ ඕඩර් එක හම්බ වෙනවද කියලා හරියටම දන්නේ නැති නිසා මම තෙමු එකෙන් අයිටම් කීපයක් ඕඩර් කරා. ඉතින් මට දවස් 10ක් වගේ ඇතුළත මේ ඕඩර් එක අතටම හම්බුණා. ඉතින් කොරියර් සර්විස් එකකින් තමයි හම්බෙන්නේ. අපිට කොරියර් සර්විස් එකෙන් ගෙනල්ලා එයාලා කියනවා අවිල තියෙන්නේ කියලා. ඒතකොට ගිහිල්ලා ගන්න තියෙන්නේ. පළවෙනි දේ තමයි අපිට කිසිම shipping charge එකක් මේකට ඇඩ් වෙන්නේ නැහැ. ඔයාලට free shipping ගෙන්න ගන්න නම් මුලදී first order එක ඔයාලගේ 2000 ගානකට වඩා වැඩි වෙන්න ඕනි. ඒ වගේම තමයි ළඟකදී කියන්නේ දැන් ටික කාලයක් යනවා. ඉතින් තෙමු app එකෙන් අපිට order කරන්න අවස්ථාව හම්බෙලා. වගේම තමයි තෙමු එකෙන් මම දැක්ක ගොඩක් quality items ගොඩක් අඩුවට තියෙනවා. ඉතින් ඒ නිසා තෙමු එකෙන් order එකක් දාන්න හිතාගෙන ඉන්න අයට ඔන්න පුළුවන් බලලා order කරන්න. ඉතින් මෙන්න මේ විදිහට පාසල් එක ඇවිල්ලා තියෙන්නේ. දැන් අලියකේ වගේ එනකොට අපි දන්නේ නැහැ ගොඩක් වෙලාවට ඇත්තටම තියෙන items මොනවද කියලා. ඉතින් තෙමු එකේ මගේ මේ පළවෙනි ඕඩර් එකේ ඉතින් මම ඕඩර් කරලා තියෙන මොනවද කියලා මෙන්න මේ විදිහට යාළුවගේ පොඩි description එකේ තියෙනවා. මේකේ තිබ්බා මම මේකප් මිරර් එකක්, slippers වගේක් දැම්මා, hair clips, earrings. එතකොට මම බෑග් නම් දැම්මේ නැහැ. නමුත් බෑග් එකක් කියලා තියෙනවා. ඉතින් අපි බලමු මෙතන තියෙනවා. මේකට කොච්චර ඩොලර් ප්‍රමාණයක් මම ගෙවලා තියනවද? කොච්චර බරක් මේකේ තියනවද කියන ටික ඔන්න ඔය ටික තියෙනවා අපේ ඇඩ්‍රස් එකට අමතරව. ඉතින් එහෙනම් ඕපන් කරලා බලමු. මම ඕඩර් කරපු අයිටම් ටික ඒ විදිහටම තියනවද කියලා. ගොඩක් බලාගෙන ඉන්නපු අයිටම් එකක්. අනිත් අය වගේ මමත් ආසාවෙන් බලාගෙන හිටියේ මේ තෙමු එකේ පාර්සල් එක මට හම්බ වෙනකන්. අන්න අද මට ඒක හම්බුණා. ඉතින් ඒක ඕඩර් කරලා බලමු. මේ මොනවද? අපි බලමු මොනවද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඔන්න ඉස්සෙල්ලාම තියෙන ලස්සනම ඉයරින්ග්ස් දෙකක්. මෙන්න මේ ඉයරින්ග්ස් දෙක. තෙමු එකේ මම දැක්ක ගොඩාක් ලස්සන ඉයරින්ග්ස් තියෙනවා. ඒවා අයිටම් එක මේවා ගොඩක් අඩු ගානකට තමයි තෙමු එකේ තිබුණේ. මේක මට මතක විදිහට ප්‍රයිස් එක 100 ගානක් වගේ තමයි ගියේ. මෙන්න මේ ඉයරින් එක තමයි මම ඕඩර් කරේ. අපිට පේනවා ඒක ගොඩාක් ලස්සනයි. හරිම ලස්සන ඉයරින්ග්ස් දෙකක්. මම මේක කලිනුත් ඕඩර් කරන්න මේ වගේ ඉයරින්ග්ස් දෙකක් ඕඩර් කරන්න හරිම ආසාවෙන් හිටියේ. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ වගේ ඉයරින්ග්ස් බලලා ඕඩර් කරලා ගන්න. මෙන්න මෙහෙම තියෙන්නේ. මේකට අමතරව තව චූටි මේ ඉයරින්ග්ස් හුක්ස් දෙකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ පළවෙනි අයිටම් එක ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට බලමු. ඊළඟට මම ගන්නේ මෙන්න මේක hair bands වගේ. ඒක ඇත්තටම මේකත් මට මතක විදිහට 200 ගාණක් තමයි වෙන්නේ. මම මේකේ නම් තියෙන්නේ 10ක් වගේ. මම හැබැයි අයිටම් එක ඕඩර් කරනකොට ඒකේ 20ක් වගේ කියලා තිබුණා මතකයි මට. මම තාපහු ගිහින් බලන්න ඕනේ මම දානකොට ඇත්තටම කීයක පැටලලා තිබුණේ කියලා. ඉතින් කලර්ස් 4කින් තියෙනවා. හරිම ලස්සන hair band වගේ. එකත් ගත්ත ගානට ගොඩක් වටිනවා. ඊළඟ එක මෙන්න මේක. මම මේක එනකන් නම් ගොඩාක් ආසාවෙන් හිටියේ. මේක මේ මේකප් මිරර් එකක්. මෙන්න මේ විදිහට තමයි
එක තියෙන්නේ. මේක හිතුවට වඩා නම් ටිකක් පොඩි වගේ. මම ඇත්තටම හිතුවේ ටිකක් ලොකු එකක් වෙන්න ඇති කියලා. නමුත් ගත්ත ගානත් එක්ක මේක ලොකු අවුලකුත් නැහැ. මේකත් රුපියල් 300 ගානක් වගේ තමයි මට මතක. ඒක මෙන්න මෙහෙම අන්න ඔය විදිහට තමයි මේ මිර එක තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මිර එකකින් තියෙන්නේ. ඒක මේ හරි ලස්සන මිර එකක්. ඔයාලට මෙතන පුළුවන් ඉතින් ඔයාලගේ මේකප් ප්‍රොඩු එහෙම තියාගන්න, Cutex lipstick ඔන්න ඔය විදිහට ඉතින් තියාගන්න පුළුවන්. කැමති විදිහට ඒ දේවල් තියාගන්න පුළුවන්. මොකද ඉතින් ගෑනු ළමයි කැමතිනේ. ඒක මේක මෙහෙමයි ගොඩාක් ලොකු ඒවා නම් තියාගන්න බෑ. මම ඔයාලට ප්‍රමාණ හිතා ගන්න පුළුවන් වෙන්න කියලා තමයි මේවා තියලා පෙන්නුවේ. ගොඩාක් ලොකු අයිටම්ස් තියන්න බෑ. චුටි චුටි මේකප් අයිටම් කීපයක් තියාගන්න පුළුවන්. මොකද මම ඒක හිතුව තරම් ගොඩක් ලොකු නැති නිසා. නෝක තමයි මගේ ඊළඟ ඕඩර් එක. ඊළඟට තියෙනවා මම දාපු ස්ටිකර්ස් දෙක. මේක නම් ඇත්තටම ගොඩක් වටිනවා මම දාපු ගානත් එක්ක. මොකද මම මේවා මෙහෙ බැලුවා 3000 ගානක් වගේ තමයි තිබුණේ. ඒක මේ වල හොඳට එවලා තියෙනවා. මේ ෂූස් දෙක. එහෙමයි තෙමු එකේ ගොඩක් අයිටම්ස් අපි ඕඩර් කරන්න යනකොට ගොඩක් වෙලාවට සෝල්ට් කියලා වැටලා තියෙනවා. නමුත් ඒක ඇතුළට ගිහින් බලපුවම අපිට සමහර සයිසස් සමහර ෂූස් ඕඩර් කරනකොට මමත් මේක ඕඩර් කරන්න යනකොට almost salt කියලා තමයි තිබුණේ. නමුත් මම මේක ගිහින් බලනකොට මෙන්න මේ කලර් එකෙන් මට 300 ගානක 400 ගානකට මෙන්න මේ quality shoes දෙක. අතර මේක අතට දැනෙනවා මාරම සැහැල්ලුයි මේ shoes දෙක. මේ එක ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ quality shoes දෙකක්. මේක ඉතින් ගිහින් බලලා ඕඩර් කරන්න මම දැක්කා තෙමු එකේ මාර quality items විශේෂම shoes තියෙනවා ගොඩක් අඩු ගණන් වලට. මේ item එකම සමහර වෙලාවට ඔයා ඊළඟ පාර යනකොට මේ ගානට නැති වෙන්න පුළුවන්. තෙමු එකේ එහෙම item ගොඩක් වෙලාවට prices වෙනස් වෙනවා. stock limit වෙනකොට මේකේ prices වෙනස් වෙනවා. මේක මම දැක්ක සමහර තැන්වල තියෙනවා 3000 ගානට. ඒ කියන්නේ තෙමු එකේම. ඉතින් ඔයාලා මේ ඕඩර් කරනකොට කස්ටමර් රිව්ස් අනිවාර්යෙන් බලන්න. යාළුගේ ඔරිජිනල් ෆොටෝස් බලන්න. එහෙම බලලා ඕඩර් කරන්න. මොකද තෙමු එකේ මම දැක්කා ඇත්තටම මේ රිෆන්ඩ් කරන්න පුළුවන්. ඒ වගේම අපේ shipping late වෙනවා නම් ඒවට වෙනම ඩොලර් 1 ගාන අපේ account එකට add වෙනවා කියලා දාලා තිබුණා. ඉතින් ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. මම හිතන්නේ යාළුගෙන් ඕඩර් කරන්න. ඕක තමයි මට ඊළඟට මම ඕඩර් කරලා ගත්තේ. ඊළඟට බලමු මෙන්න මේක. මම හිතන්නේ බෑග් කියලා එවලා තියෙන මෙන්න මේක වෙන්න ඕනි. බලන්න මේක මොකක්ද කියලා. මේක ඇත්තටම මගේ ක්‍රාෆ්ට් වැඩවලට මම ගත්තේ. අර මේ ෆ්ලවර් බොකේස් හදනකොට රැපින් එකට ගන්න පුළුවන් මේ තනි ෆ්ලවර් එක නැත්නම් ෆ්ලවර්ස් දෙකක් තුනක් දානකොට රිබන් එකත් එක්ක දාලා අන්න එහෙම මම හදන්න හිතාගෙන තමයි මේක ඕඩර් කරේ. ඉතින් ඔයාලා ක්‍රාෆ්ට් වැඩ කරන කෙනෙක් නම් චූටි පොඩි බිස්නස් එකක් කරන කෙනෙක් නම් ඔන්න ඉතින් තෙමු එකකින් මේ වගේ ඕඩර් එකක් දාලා ගන්න පුළුවන්. ඒක ඇත්තටම ගොඩක් හොඳ quality එකක් තියෙනවා. මට මතක මේක පීස් එකක් මට රුපියල් 16කට මන්ද මේකක් වැටුනේ. ඒකන ක්‍රාෆ්ට් බඩ ඕඩර් කරන කෙනෙකුටත් තෙමු එකකින් බලලා ඔයාලට කැමති විදිහට මේක ඕඩර් එක දාන්න පුළුවන්. හරි මගේ තෙමු එකේ මම ඕඩර් කරපු ටික එච්චරයි. හැබැයි මට මතක විදිහට මම
හෑන්ඩ් බීට් එකක් දැම්මා වගේ මට මතකයි. ආපහු ගිහින් ඕඩර් එකට ගිහින් බලන්න ඕනේ ඒක මිස් වෙලාද නැත්නම් මම ඒක දාලා නැද්ද කියලා. ඔන්න ඉතින් ඔය විදිහට තමයි මගේ පළවෙනි තෙමු ඕඩර් එක ඇවිල්ලා තියෙන්නේ. ගොඩක් අය කියනවා වගේ අතරම මේ තෙමු එකේ ඕඩර් කරන එක නම් පිස්සුවක් වගේ තමයි. මොකද ඇතුළට යන්න ඕඩර්ස් දාන්න ආස හිතෙනවා තෙමු එකෙන්. ඉතින් මේ ඔයාලත් තෙමු එකෙන් ඕඩර්ස් දාන්න බය වෙන්න එපා. ඔයාලට කැමති විදිහට ඕඩර්ස් දාලා බය නැතුව ගන්න පුළුවන්. හොඳම දේ තමයි මේකේ ගොඩක් quality products තියෙනවා අඩු ගානකට. ඉතින් ඒ නිසා ඔයාලත් තෙමු එකෙන් ඕඩර් එකක් දාලා බලන්න. ඉතින් එහෙනම් අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයෙත් මෙන්න මේ වගේ ඕඩර් එකක් අන්බොක්සින් වීඩියෝ එකක් ඕඩර් එක අන්බොක්සින් වීඩියෝ එකක් එක්ක